අනේ අයියේ, මං අතරමං වෙලා ඉන්නේ. මාව සිටි එකට දාන්න පුළුවන්ද? <laughs> You know any job available? No job. It is hard to find a good job in Dubai. Okay. ඔයා ලංකාවේද? ඔව් මල්ලි, මං ලංකාවේ. අක්කේ මං අතරමං වෙලා ඉන්නේ. මට ජොබ් එකක් හොයාගන්න ඕනේ. ඔන්න තැනකුත් නෑ. යමු මාත් එක්ක මොනවා හරි කරමුකෝ. ජොබ් එකක් හොයාගන්න සල්ලි ඕනේ. රූම් එකක් ගන්න ඩිරාම් 1500ක්වත් යයි. මල්ලි කැමති නම් මාත් එක්ක ෂෙයා කරගෙන එමු. මං තනියෙන් මෙහෙ ඔන්නේ. අක්කා මාව රවට්ටෙන්නේ නේද? හෙට උදෙන්ම ජොබ් එක බලන්න යමු. දාන කෙනාට දෙන්න ලංකාවෙන් සල්ලි ගෙන්න ගන්න. හරි අක්කේ.